රයිට් සුබදවසක් හැමෝටම. ඕගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ FMFX YouTube channel එකත් එක්ක. ඉතින් ඔයාලට පේනවා මගේ channel එක හරහා ඕගොල්ලන්ට forex ගැන ගොඩාක් දැනුම ලබා ගන්න පුළුවන් වීඩියෝස් ලොකු ප්‍රමාණයක් මම ක්‍රියේට් කරලා දාලා තියෙනවා. ඔයාලට පුළුවන් channel එකේ පිටිපස්සට ගිහිල්ලා සම්පූර්ණ SMC technically course එකක් දක්වාම මේ channel එකෙන් නොමිලේම ඉගෙන ගන්න. එහෙනම් ඒ මතක් කිරීමත් කරන ගමන් අදත් අපි යන්නේ forex ගැන ඉතාමත් වැදගත් මාතෘකාවක් කතා කරන්න. සම්පූර්ණම forex වලින් අපි කොහොමද අපේ life එක success කරගන්නේ, forex වල trader කෙනෙක් විදිහට success වෙන්නේ කොහොමද කියන දේ සරලවම ඔයාලට කරන්න පුළුවන් විදිය කතා කරන තමයි අද අපි වීඩියෝ එකත් එක්ක එකතු වෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. රයිට්. ඕගොල්ලෝ thumbnail එකේ දැක්කා වගේ මේ තියෙන්නේ මම ඔයාලත් එක්ක අද කතා කරන්න යන මාතෘකාව. forex වල කොහොමද success වෙන්නේ? forex වල success වෙන්න තියෙන එකම විදිය මෙන්න මේ විදිය. එහෙනම් අපි මුලින් ඉඳන් මම මේ කතා කරන්න යන මාතෘකා ටික එකින් එක කතා කරමු. right. ඔයාලට forex වල success වෙන්න ඕනේ නම් මෙන්න මේ step ටික follow කරන්න වෙනවා. අනිවාර්යයෙන්ම මෙන්න මේ ස්ටෙප් ටික ෆලෝ කරන්න වෙනවා. ඔයා මුලින්ම කරන්න ඕන ලර්න්. ඔයා මුලින්ම ඉගෙන ගන්න ඕනේ. ඉගෙන ගන්න කිව්වම කොහෙන් හරි ෆ්‍රී තියෙන තැනකින් හරි නැත්නම් කෝස් එකක් බයි කරලා හරි ටෙක්නිකල් and ෆන්ඩමෙන්ටල්ස් දෙකම අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕන ඔයා. ටෙක්නිකල් ෆන්ඩමෙන්ටල් දෙකම ඔයා අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕන. මොකද ටෙක්නිකල් වලින් විතරක් ට්‍රේඩ් කරන්න බෑ. අනිවාර්යයෙන්ම ෆන්ඩමෙන්ටලි මාකට් එකේ වෙන දේ මොකක්ද කියන එක මාකට් එකේ ලොන්ග් ටර්ම් බයස් එක මොකක්ද කියන එක දැනගන්න නම් අනිවාර්යයෙන්ම ෆන්ඩමෙන්ටල්ස් වල මැක්‍රෝ සහ ජියෝපොලිටිකල් ඇනලිසිස් අපේ ඔළුවේ තියෙන්න ඕනේ අපි ටෙක්නිකල් ට්‍රේඩ් එක ප්‍රේම් කරද්දී. එතකොට හරියටම මේකෙන් ඔයාලා වැඩේ ගන්න ඕන මෙන්න මෙහෙමයි. ෆන්ඩමෙන්ටල්ස් වලින් ඩිරෙක්ෂන් එක බලා ගන්න. right. ෆන්ඩමෙන්ටල් වලින් ඔයාලා ඉන්නේ දැන් ගෝල්ඩ් මාකට් එකේ නම් ෆන්ඩමෙන්ටල් වලින් මේ අවස්ථාවේ ඉන්නේ මොන ඩිරෙක්ෂන් එකේද? අන්නේ ඩිරෙක්ෂන් එකට අදාළව ට්‍රේඩ් එක ෆ්‍රේම් කරන්න ටෙක්නිකල් කන්සෙප්ට් ඔයාලා යූස් කරගන්න. ඒක හොඳට තේරුම් ගන්න මම මේ කියන දේ. මේක තමයි පොයින්ට් එක. ඊට පස්සේ එහෙම ඉගෙනගෙන ඔයාලට ගැලපෙන ස්ට්‍රැටජි එක හදාගෙන ඒ ස්ට්‍රැටජි එක දෙවනියට ඔයාලා ප්‍රැක්ටිස් කරන්න. මිනිමම් 3 months අඩුම ඩිමෝ දාගෙන ට්‍රේඩ් කරන්න ඕනේ. මිනිමම් 3 months ඔයාලා අනිවාර්යයෙන්ම ට්‍රේඩ් කරන්න ඕනේ. එහෙම ට්‍රේඩ් කරනකොට ඔයාලට ඔයාලගේ ස්ට්‍රැටජි එක ගොඩාක් ගැටලු හම්බ වෙනවා. අන්න එතනදී ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලට වැඩිය ඉස්සරහින් ට්‍රේඩින් වල ඉන්න කෙනෙක්ව. දැන් සරලවම ඔයාට දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාට ඒක දන්න කෙනෙක් ගාවට යන්න වෙනවා ඒ දේ ඉගෙන ගන්න. අන්න එතනදී ඔයාගේ ඩිසිප්ලින් හදාගෙන ඔයාගේ අර තියෙන ඒ කියන්නේ අපි හැමෝගෙම තියෙන ඔය ගතිය ඒක පොඩ්ඩකට පැත්තකින් තියලා වෙන කෙනෙක්ගෙන් අහලා මේක ඉගෙන ගන්න මයින්ඩ් එකක් මුලින්ම හදාගන්න. එතකොට දන්න කෙනෙක්ගෙන් ඔයාට පුළුවන් මේ මාකට් එකේ දැන් ඔයාට තේරෙන්නේ නැත්තේ මොකක්ද? ඕඩර් බ්ලොක් එකද තේරෙන්නේ නැත්තේ. ඊට පස්සේ ඔයා බලනවා හරි ඕඩර් බ්ලොක් එක දන්නේ කවුද? එතකොට ඔයා බලනවා එක්ක YouTuber කෙනෙක් නැත්තම් කෝස් එකක් කරන කෙනෙක් හොඳ ටෙක්නිකල් ඇනලයිසර් කෙනෙක්ව කන්ටැක්ට් කරගෙන ඔයා අහනවා මට මෙන්න මෙතන ෆෝල්ට් එකක් තියෙනවා මට පුළුවන් ද මේ දේ කියලා දෙන්න. එතකොට එයා කියලා දෙනවා. ඊට පස්සේ ඔයා ඒක එයා කිව්ව විදියටම විතරක් විශ්වාස කරන්න තව කෙනෙක්ගෙන් අහනවා. එහෙම දෙන්න තුන් දෙනෙක්ගෙන් අහලා ඔයා කන්ෆර්ම් කරගන්නවා ඔයාගේ ෆෝල්ට් එක හරි ඔයා නිවැරදි කරගත්තා. අන්නේ විදියට ට්‍රේඩින් ඩිසිප්ලින් ඔයා ක්‍රියේට් හදාගෙන ඩෙවලොප් කරගෙන ඔයාගේ ප්‍රැක්ටිස් එක ඔයා එක දිගට කරගෙන යනවා. එක දිගටම එකම ස්ට්‍රැටජි එක ප්‍රැක්ටිස් කරන්න. හොඳට මතක තියාගන්න ඔයා අද මේ SMC ස්ට්‍රැටජි එකෙන් ට්‍රේඩ් එකක් අරගෙන මාසයක් ට්‍රේඩ් කළා මේක හරියන්නේ ඊළඟ මාසේ තව මොකක් හරි ඉන්ඩිකේටර් ටිකක් දාගෙන ට්‍රේඩ් කරන්න. එහෙම යන්න එපා. මේක එක දෙයක් කොහොම හරි කමන්නේ. එක දෙයක් මොනවා හරි ෆන්ඩමෙන්ටල්ස් හරි ටෙක්නිකල්ස් හරි මොනවා හරි ස්ට්‍රැටජි එකකින් ඔයා එක දිගට මාස දෙකක් තුනක් මාකට් එකේ ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි ඔයාගේ performance හැදෙන්නේ. ඔයාගේ තියෙන අඩුපාඩු ඔයාට පේන්න ගන්නේ මාස දෙකමාරක් තුනක් විතර යනකොට. එතකොට ඔයාට තේරෙනවා මම රියල් ට්‍රේඩ් කරන්න නම් තව කොච්චර කාල මට මේ මාස තුනේ ප්‍රැක්ටිස් එක ඇතිද නැත්නම් මම මාස 6ක් අවුරුද්දක් මට කරන්න වෙයිද කියන එක එතනදී ඔයාට තේරෙනවා. එතකොට පුළුවන් ඔයාට එතනට අදාළ තීරණයක් අරගෙන තවදුරටත් ප්‍රැක්ටිස් කරනවා නම් ප්‍රැක්ටිස් කරන්න නැත්නම් රියල් මනි දාලා ට්‍රේඩ් කරන්න පුළුවන්. එතකොට ඔන්න ඔය ප්‍රොසීඩිය එක තමයි learn and
ප්‍රැක්ටිස් වලදී ඔයාලට තියෙන. ඊට පස්සේ එනවා තුන්වෙනි අවස්ථාව. ඔය දෙකේ එකතුව තමයි earn. නැතුව ඉන්ටර්නෙට් එකෙන් ඔන්ලයින් සරලවම අපේ විදිහට කියනවා ඔන්ලයින් සල්ලි හොයන්න නම් නිකම්ම ඇඩ් එකක් බලලවත් ගේම් එකක් ගහලවත් නැත්තම් වෙබ්සයිට් එකක කාගේ හරි වැඩ කරලවත් ඒ කියන්නේ එහෙම ඔන්ලයින් මනි හොයන්න පට්ට අමාරුයි. පට්ට අමාරුයි කියන්නේ ඒකට මොනවා හරිම කමන්නේ නිකන් ඉඳලා අපිට මේකේ සල්ලි දෙන්නේ. අන්න එහෙම හිතන්න. දැන් ගොඩක් අය ලංකාවේ හිතන් ඉන්නේ ඔන්ලයින් මනි කිව්වට පස්සේ මේ නිකන් ගෙදරට වෙලා සල්ලි හොයන්න පුළුවන්. නිකන් ඉඳලා සල්ලි හොයන්න පුළුවන් දෙයක් කියලා. මේකේ නිකන් ඉන්න ලෝකෙ කිසිම තැනක තේරුම් ගන්න ලෝකෙ කිසිම තැනක සේවාවක් හෝ නිෂ්පාදනයක් හෝ නැත්තම් එයාගෙන් ඒ කියන්නේ යම් කිසි කෙනෙක්ගෙන් යම් කිසි කෙනෙක්ට සේවාවක් හෝ නිෂ්පාදනයක් හෝ යම් කිසි වටිනාකමක් නැත්නම් එයාට එතනින් ගෙවීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ට්‍රේඩර් කෙනෙක් විදියට ෆ්‍රීලාන්සර් කෙනෙක් විදියට ඔයා ගිහිල්ලා Fiverr එකේ වැඩ කරන්න නම් ඔයාට ස්කිල්ස් මොනවා හරි තියෙන්න ඕනේ. එක්ක ඔයාට ලෝගෝ ඩිසයින් පුළුවන් වෙන්න ඕනේ. එක්ක ඔයාට වීඩියෝ එඩිටින් පුළුවන් වෙන්න ඕනේ. එක්ක පෝස්ටර් ඩිසයිනින් පුළුවන් වෙන්න ඕනේ. මොනවා හරි ස්කිල් එකක් ඔයාට තියෙන්න ඕනේ. ඔයාට ස්කිල් එකක් නැතුව ඔයා නිකන් ඉඳිය පළියට මේ ලෝකේ කවුරුවත් ඔයාට සල්ලි ගෙවන්නේ නැහැ. අන්නේ දේ තේරුම් අරන් මේ ඔන්ලයින් මනි ෆීල්ඩ් එකේ වැඩ කරන්න. එතකොට මේ ෆොරෙක්ස් ෆීල්ඩ් එකත් එහෙමම තමයි. ෆොරෙක්ස් වලත් ඔයාලට මුලින්ම ලොකු කාලයක් ඉගෙනගෙන ලොකු කාලයක් ප්‍රැක්ටිස් කරලා මේකට යම්කිසි කැපකිරීමක් ඔයාලට සිද්ධ කරන්න වෙනවා. අන්න ඒකේ ප්‍රතිඵලය තමයි ඔයාට ඔන්ලයින් ෆීල්ඩ් එකෙන් දවසට මම ඔය දාන වීඩියෝ දවසට ලක්ෂ හෙව්වා දෙක හෙව්වා කියලා දැම්මට මේක මේ ලක්ෂයක් දවසට හොයන්න මම අවුරුදු කීයක් ඉගෙන ගත්තද අවුරුදු කීයක් chart time cover කරාද කියන එක දන්නේ ට්‍රේඩර් කෙනෙක් විදිහට මම විතරයි. අන්න ඒ වගේ හැම දෙයකටම මේ ට්‍රේඩින් ෆීල්ඩ් එකේ හැම එක්ස්පීරියන්ස් එකක් ගන්නම ඔයාලට ලොකු කාලයක් මේක වැය කරන්න වෙනවා. එහෙම නැතුව අද ඇවිල්ලා සතියක් ඉගෙනගෙන ඊළඟ සතියේ රියල් ට්‍රේඩ් කරන්න නම් එන්න එපා. ෆොරෙක්ස් වල එහෙම ට්‍රේඩ් කරන්න බෑ. ෆොරෙක්ස් ට්‍රේඩින් කියන්නේ එහෙම අර බෙට් කරනවා වගේ 1x බෙට් වල වගේ බෙට් කර කර සල්ලි ගන්න පුළුවන් තරම් නෙමෙයි. මේකේ ලොකු කතන්දරයක් ඇතුලේ තියෙනවා. ඒ කතන්දර දැනගෙන මේක මොකද්ද වෙන්නේ කියන දේ දැනගෙන නැත්තම් බයි බටන් එකයි සෙල් බටන් එකයි ටච් කරන්න පුළුවන් වුණ පළියට ඇවිල්ලා ට්‍රේඩ් කරන්න එපා මේක. ඊට පස්සේ එහෙම කරලා ස්කෑම් කියන්නත් එපා අවසානෙට. අපේ අය ගොඩක් එහෙම තමයි වෙන්නේ. දන්නේ නැතුව මේක මොකද්ද වෙන්නේ කියලා දන්නේ නැතුව ට්‍රේඩ් කරන්න එනවා. ඇවිල්ලා ඊළඟට බලද්දි එයාලගේ සල්ලි ලොස් කරගත්තට පස්සේ කියනවා මේ ෆොරෙක්ස් කියන්නේ ස්කෑම් එකක්. මේකෙන් ගොඩ යන්න බෑ. ගොඩ ගියපෙවුනුත් නැහැ. එහෙම තමයි කියන්නේ. එහෙම නෑ මේකේ හරියට ඔයාලා ඉගෙනගෙන වැඩේ කරනවා නම් ඒක තමයි මම මෙච්චර එලව කියන්නේ මෙන්න මේ විදිහට වැඩ ටික කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට මේ දෙකේම එකතු අරගෙන ඔයාලට පුළුවන් රියල් මනි earn කරන්න. එතකොටත් ඔයාලගේ පළවෙනි account එක දෙක සමහර විට යන්න පුළුවන්. මොකද රියල් ට්‍රේඩ් කරද්දී වගේ සයිකොලොජි පැත්ත බලපානවා. සයිකොලොජි ගැන මම වෙනමම වීඩියෝ එකක් ඔයාලට වෙනම ගේන්නම්. ඒක මෙතන කතා කරන්න පුළුවන් මාතෘකාවක් නෙමෙයි. ට්‍රේඩින් සයිකොලොජි කියන්නේ ඩීප් මාතෘකාවක්. ඒක ගැන වෙනමම අපි කතා කරමු. ඒක මම ඊළඟ වීඩියෝ එකකින් ඕගොල්ලන්ට ගේන්නම්. එතකොට ඔය ඩිමෝ එකයි රියල් එකයි මාරු වෙද්දී අපේ සයිකොලොජි එක මාරු වෙලා අපි පොඩ්ඩක් ලොස් වෙන්න පුළුවන් පළවෙනි ටික. account එකක් දෙකක් ලොස් වෙන්න පුළුවන්. ඒත් අතාරින්න එපා. ඩිපොසිට් කරලා අනිවාර්යයෙන්ම ට්‍රේඩ් කරන්න. ඔයාලට මේකේ සක්සස් වෙන්න පුළුවන්. ඊළඟට මම කියනවා මෙන්න මේ ටික විශේෂයි. මේක මම කතිරයක් දාලා යටින් මාක් කරලා තියෙනවා. මෙන්න මේ දේවල් දෙක ෆොරෙක්ස් වල කවදාවත් කරන්න එපා. ෆොරෙක්ස් වල කවදාවත් මෙන්න මේ දෙක කරන්න එපා. සිග්නල් සර්විස් බයි කරලා ට්‍රේඩ් කරන්න යන්න එපා. හරිද? ඊළඟට account management වලට accounts දෙන්න එපා. එපා කියන්නේ ඇයි කියලා මගෙන් අහන්න එපා. ඒවට ගියපු අය, ඒ වගේම වැඩ ගත්ත අය කොහොමද කියලා දන්නව ඇති. මගේ ඉන්බොක්ස් එකට දවසට 10 දෙනෙක් 15 දෙනෙක් විතර මැසේජ් කරලා කියනවා දවසට මෙච්චර ලක්ෂ ගාණක් නැති කරගත්තා. සිග්නල් බයි කරලා මෙච්චර ගාණක් මම නැති කරගත්තා. මල්ලි මෙහෙම කියලා ලක්ෂ ගණන් වලින් හැමෝම කියන්නේ. ඉතින් ඒ දේවල් නිසා තමයි මම මේවා එදා ඉඳන්ම මම YouTube එකට ආපු කාලේ ඉඳන්ම මම කියනවා මේ දේවල් කරන්න එපා කියලා. මොකද ඔයාලා කල්පනා කරන්න ඕනේ මෙච්චරයි. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක්ට රයිට් මේක චැලෙන්ජ් එකක්. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක්ට එයා ට්‍රේඩ් කරන හරියට එයා තනියෙන් නම් ට්‍රේඩ් කරගන්නේ මේ වචනයක් ගන්න තේරුම් ගන්න හරියට එයා තනියෙන් නම් තමන් ඇනලයිස් කරලා නම් තමන් ට්‍රේඩ් එක ගන්නෙ එයාට වෙන කාටවත් සිග්නල් දීදී ඉන්න වෙලාවක් නැහැ රයිට් එයාට සිග්නල් දීදී ඉන්න වෙලාවකුත් නැහැ සහ එයාට මාකට් එකෙන් එයා ප්‍රොෆිට් කරන ටික හොඳටම ඇති එයා තව සිග්නල් channel විකුණලා එහෙම මේකේ third party incomes වලට යන්න ඇත්තටම ඌමනාවක් නැහැ. ආයේකට යොදවන කාලෙත් එක සිග්නල් channel එකක් කරද්දි කොච්චර දේවල් ඇඩ්මින් කරන්න ඕනද? ඒ දේවල් වලට එයාට යොදවන්න කාලයක් ඇත්තටම නැහැ. එතකොට ඔයාලා තේරුම් ගන්න හරි ට්‍රේඩර් කෙනෙක්ට
සිග්නල් channel එකක් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. සහ account management නම් කිසිම අවශ්‍යතාවයක් නැහැ. account management කරන්න මොකක්ද දන්නවද? account management වල group වල කරන්නේ ඔයා හිතන්න group එකේ members ලා 100ක් ඉන්නවා. 100න් එක දවසක දෙනවා මම දෙන්නෙක් account එකක් manage කරලා දෙන්න. එතකොට කරන්නේ gold එකට ගිහිල්ලා ඒ admin එක account එක buy කරනවා, එක account එක sell කරනවා. හරිද? එතකොට කොහෙන් ගියත් admin profit. එතකොට අර loss වෙච්ච එක්කෙනාගේ account එක loss වෙලා ඉවරනේ. එයාට කියනවා deposit කරන්න කියලා. deposit කරයිද නැද්ද කියලා දන්නේ නැහැ. deposit කරොත් ආපහු trade එකක් ගහනවා. නැත්තම් එයාව block කරලා දාලා group එකකට අයින් කරලා යවලා දානවා. එතකොට අර profit වෙච්ච කෙනාගේ profit එකේ share එක අරගෙන එයා ඊළඟ දවසෙත් ආයි account management කී ඕකේ දානවා හැමතිස්සෙම. ඒක තමයි account management වල නෙන්නේ. ඒ නිසා තමයි මම මේ දේවල් මෙච්චර forex වල කරන්න එපා කියලා දැන් ඊනම වර්නින් වෙන්නේ. දැන් මේ 2022 මේ 23 අවුරුද්දෙන් වගේ ඉඳන් forex වලට අලුතෙන් එන කෙනෙක් ලංකාවේ නම් එයාට ගොඩ යන්න තියෙන සම්භාවිතාව 99.9ක් අඩුයි. කවදාවත් එයාට forex වලින් ගොඩ යන්න බෑ ලංකාවේ ඒ තරම් මේක වටේ හැදිච්ච බිස්නස් ටිකක් තියෙනවා. ඇත්ත කතාව ඒක. ඒ නිසා ඒ වලින් පරිස්සම් වෙලා මෙන්න මෙච්චරයි ප්‍රොසීඩි එක මම ඔයාලට පෙන්නලා තියෙනවා. මේ මම forex වලින් සක්සස් වෙච්ච විදිය පර්සනල්. ඉතින් එහෙම කෙනෙක් කවුරුවත් කියන්නේත් නැහැ. මගේ එහෙම දේවල් නැහැ. මම ඔයාලට ඕන දෙයක් කියනවා. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ ටිකෙන් ඔයාලගේ ලයිෆ් එක චේන්ජ් කරගන්න. එහෙනම් මීට වඩා forex ගැන තව දේවල් තියෙනවා. මම එකින් එක මට පුළුවන් වෙලාවට මම ට්‍රේඩ් කරන ටයිම් එකත් එක්ක මැනේජ් කරගෙන තමයි මම මේ දේවල් කරන්නේ. මොකද ට්‍රේඩ් එකක් දාලා රන් වෙද්දි මට කරන්න දෙයක් නැහැ. අන්න ඒ වගේ අවස්ථාවක තමයි මම රෙකෝඩ් එකක් අරගෙන ආපහු වෙලාව තියෙන වෙලාවක එඩිට් කරලා ඊට පස්සේ ආයි වෙලාව තියෙන වෙලාවක් බලලා තමයි YouTube එකට අප්ලෝඩ් කරන්න. ඒ වගේ වැඩ ටිකක් තමයි මම මෙතන ඉඳන් ඔයාලට කරලා දෙන්නේ. ඒක නිසා ඔයාලා මේකෙන් උපරිම වැඩක් ගන්න පුළුවන් තරම් channel එක share කරන්න. තව එක ට්‍රේඩර් කෙනෙක් හරි ලංකාවෙන් හොඳ ට්‍රේඩර්ස්ලා බිහි කරන එක තමයි ලංකාවේ රියල් ට්‍රේඩර්ස්ලා බිහි කරන එක තමයි මගේ සහ මේ channel එකේ දැනට මාත් එක්ක එකතු වෙලා ඉන්න එකේ තියෙන බලාපොරොත්තු. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා. හොඳ ට්‍රේඩින් ජර්නි එකක් ඩෙවලොප් කරගන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.